බුදුරජාණන් වහන්සේ මස් මාංශ වැළඳුවාද නැද්ද කියන කාරණාව ඔප්පු වෙනවා සීහ සේනාපති සූත්‍රයේ සංයුත්ත නිකායේ 3, ආමගන්ධ සූත්‍රය ඛුද්දක නිකායේ, ඊළඟට ජීවක සූත්‍රය මජ්ඣිම නිකාය, ඊළඟට මනාපදායි සූත්‍රය. මේ වගේ සූත්‍රවල පැහැදිලිවම දක්වලා තියෙනවා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට මස් මාංශ පූජා කරලා තිබෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ප්‍රාණඝාතය එපා කියලාද, එහෙම නැත්නම් මස් මාංශ වළඳන්න එපා කියලාද? ප්‍රාණඝාතය අකුසලයක්. ප්‍රාණඝාතය දැන් සීහ සේනාපති කියන සේනාපති, ඒ කියන්නේ කමාන්ඩර් කෙනෙක් නේ. සේනාපති කියන්නේ සේනාවට අධිපතිනේ. මෙයා සේනාවට අධිපති කෙනා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් බණ ඇහුවා, <coughs> සෝවාන් වුණා. ඒ සෝවාන් වුණාට පස්සේ මේ සීහ සේනාපති තමන්ගේ සේවකයෙකුට කියනවා මේ පවත්ත මාංශයක් ගේන්න කියලා. පවත්ත මාංශයක් කියන්නේ මොකද්ද? දැනටත් මස් වෙලා තියෙන එකෙක්. ඒ කියන්නේ අලුතෙන් මරලා ගේන්න එපා කියන එක නෙමෙයි කිව්වේ. අලුතෙන් සතෙක් මරලා ගේන්න එපා කියන එක තමයි කිව්වේ. ඉතින් එයා ගිහිල්ලා ඉවරලා මැරිච්ච සතෙක්ගේ මස් ගෙනාවා. මැරිච්ච සතෙන් මස් කියන්නේ කඩේකට ගිහිල්ලා ඒ කඩේ එල්ලලා තිබිච්ච මරලා තිබිච්ච මස් ටිකක් අරගෙන ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට පූජා කළා. ඊට පස්සේ මොකද වෙන්නේ? නිගණ්ඨනාථ පුත්තගේ කට්ටිය ඔක්කොම වට වෙලා වීතියක් වීතියක් ගානේ උද්ඝෝෂණ කරන්න පටන් ගත්තා. ශ්‍රමණ භවත් ගෞතමයන් වහන්සේ මස් වළඳනවා, මස් වළඳනවා, අන්න මස් වළඳනවා කියලා උද්ඝෝෂණ කරන්න පටන් ගත්තා. මේගොල්ලොත් ඒගොල්ලන්ගේ පිරිස තමා. දැන් බැරි වෙලා හරි බුදුහාමුදුරුවන්ට මස් ටිකක් තිබ්බොත් මේගොල්ලෝ මොකද කරන්නේ? වීතියක් වීතියක් ගානේ බැන බැන යනවා. ඒ කියන්නේ නිගණ්ඨනාථගේ කට්ටිය මේගොල්ලෝ. ඊළඟට ප්‍රශ්නය. දේවදත්ත හාමුදුරුවෝ ඉන්නවනේ. දේවදත්ත හාමුදුරුවන්ට ඕනකම තිබ්බා බුද්ධ ශාසනය වට්ටවන්න. බුදුරජාණන් වහන්සේගෙන් ඇවිල්ලා වර පහක් ඉල්ලුවා. මොනවද වර පහ? භික්ෂුව යාව ජීවකව නිර්මාංශ විය යුතුය. භික්ෂුව යාව ජීවකව රුක්ෂමූලික විය යුතුය. භික්ෂුව යාව ජීවකව අරඤ්ඤික විය යුතුය. භික්ෂුව ශුන්‍යාගාරික විය යුතුය. භික්ෂුව පාංශුකූලික විය යුතුය. ඔය විදිය වර පහක් ඉල්ලුවානේ. මේ වර පහක් ඉල්ලුවේ මොකටද? බුදුහාමුදුරන්ට ආදරේට. නෑ, දැන් සර්වඥතා ඥානයේ තියෙන බුදුහාමුදුරුවන්ට දේවදත්ත හාමුදුරුවෝ ඇවිල්ලා ඔපිනියන්ස් දෙන්න ඕනද? ඇවිල්ලා ඉල්ලුවා. බුදුරජාණන් වහන්සේ මොකද කරේ? බුදුරජාණන් වහන්සේ නිහඬව හිටියා. බුදුරජාණන් වහන්සේ කිසිම වචනයක් ප්‍රකාශ කළේ නෑ. ඒකෙන් අදහස් කරලා තියෙන්නේ මොකද්ද? දේවදත්ත මේ ඔයා කියන විදියට මම වැඩ කරන්නේ නෑ. දැන් සමහර දේශනාවල මං අහලා තියෙනවා බුදුරජාණන් වහන්සේ කීවලු, බුදුරජාණන් වහන්සේ දේශනා කළාලු කැමති අය කන්න කැමති අය කන්න එපා කියලා. එහෙම එකක් කියලා නෑ බුදුරජාණන් වහන්සේ නිහඬව ඉඳලා තියෙනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාරනවා, හරිද? අනුජානාමි භික්කවේ අදිට්ඨං අසුතං අපරිසංඛිතං මච්ඡමංසං පරිභුඤ්ජතු. මහණෙනි මං නුඹලාට අනුදැන වදාරනවා අදිට්ඨං අසුතං අපරිසංඛිතං මච්ඡමංසං. අදිට්ඨං කියන්නේ උදාහරණයක් කියන්නම්. හරිද? මේ උපාසකම්මලා ගෙදර මට දානයකට කතා කරනවා. මම යනවා. මං යනකොට මං දකින්න මේ උපාසකම්ම කුකුලෙක්ගේ බෙල්ල කපනවා. මං ගියාට පස්සේ මං දකින්න මට පූජා කරනවා චිකන්. මං කියන මොකද්ද? එපා කියලා. ඇයි? මං දැක්ක මෙයා කුකුල්ලු මරනවා. අදිට්ඨං. දැක්කේ නැත්නම් වළඳන්න කිව්වා. මොකද්ද කිව්වේ උපාසකම්මා? අදිට්ඨං. දැක්කේ නැත්නම් වළඳන්න. දැක්කනම් වළඳන්න එපා. ඇයි ඒ? බුදුරජාණන් වහන්සේ සමහර විනය පනවලා තියෙන්නේ මොකටද? සංඝ සුට්ඨුතාය සංඝ පාසුතාය දුම්මං කූණං පුග්ගලානං නිග්ගහාය විනයානුග්ගහාය සද්ධම්මට්ඨිතියා ශාසනට්ඨිතියා. ඒ කියන්නේ මොකද්ද? මේ ශාසනයාගේ පැවැත්මට බාහිරින් මේ ස්වාමින් වහන්සේලාට එල්ලවන චෝදනා වලින් වළක්වා ගන්න තමයි අම්මා විනය පැනෙව්වේ. ඇයි? මස් මාංශ පූජා කරනකොට සමහර අය චෝදනා කරන්න පුළුවන්නේ මේ හාමුදුරුවෝ මස් කනවා. අන්නේ චෝදනාවෙන් වළක්වා ගැනීම සඳහා තමයි උපාසිකාව කුකුලෙක් මැරුවා නම් ඒ මරපු කුකුලා මම බාර ගන්න එපා කිව්වා. දෙවෙනි එක, මං යනවා මේ දුවලා ගෙදර දානෙකට. දානෙකට යනකොට අර මහත්තයා කියනවා ස්වාමීන් වහන්සේ අද නම් චිකන් වරදින්නේ නෑ. අර උපාසකම්මා කුකුලෙක් මැරුවා. මං දැක්කේ නෑ. හැබැයි මට ඇහුණා. ඒ නිසාත් වළඳන්න එපා කිව්වා. මේ මහත්තයාලා ගෙදර මං දානෙකට යනවා. ඒගොල්ලන්ගේ ගෙදර ෆාම් එකක් තියෙනවා. මට චිකන් බෙදනවා. මට සැකයි මෙයා මෙයාගේ ෆාම් එකෙන් කුකුල්ලු මරලා වෙන්නේ නැති. මට මේ දානෙට දෙන්නේ කියලා. එතකොට මොකද්ද කිව්වේ? ඒත් පිළිගන්න එපා කිව්වා සැකනම්. අපරිසංකිතං සැක නැත්නම් වළඳන්න කිව්වා. අනුජානාමි භික්ඛවේ අදිට්ඨං අසුතං අපරිසංකිතං මච්ඡ මංසං පරිභුඤ්ජතු. දැන් සමහර අය සමහර මං දේශනාවල අහලා තියෙනවා බුදුරජාණන් වහන්සේ මස් මාංශ වළඳන්න කියලත් නෑ එපා කියලත් නෑ කියලා. දැන් අනුජානාමි භික්ඛවේ මහණනි අනුදැන වදාරමි කියලා කියලා තියෙන්නේ මොකද්ද? වළඳන්න කියලා. ඊළඟට උපාසකම්මට මං මෙතෙන්ට එන්න කියලා. හරිද? මෙතන ඔරලෝසුවක් තියෙනවා, මල් බඳුනක් තියෙනවා, දැහැත් වට්ටි දෙකක් තියෙනවා. මම කියනවා මෙන්න මේ ඔරලෝසුව මට එපා කියලා. එතකොට උපාසකම්ම මොකද්ද අරන් යන්නේ? ඔරලෝසුව විතරයි. අනිත් ඒවා ගන්න නෑනේ. ඇයි ගන්න නැත්තේ? මට එපා කිව්වේ මොකද්ද? ඔරලෝසුව විතරයි. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දස අකැප මාංශයක්. මස් වර්ග 10ක් එපා කිව්වා. 10ක් එපා කියන එකෙන් තේරුම මොකද්ද? ඉතුරු ටික ඕනනම් කන්න. දැන් කාටද මේවා එපා කිව්වේ? ගිහියටද? නෑ, පැවිද්දට. ඇයි? ත්‍රිකෝටික පාරිශුද්ධ මාංශය කොන් තුනකින් කෙළවර තුනකින් පිරිසිදු මාංශය වළඳන්න කිව්වෙත් කාටද? භික්ෂුවට මිසක් ගිහියට නෙමෙයි. ඒ භික්ෂූන්ට බාහිර සමාජයෙන් එන චෝදනා ටිකෙන් භික්ෂු සමාජය ආරක්ෂා කරගන්න මගේ බුදුහාමුදුරුවෝ දාපු උපක්‍රම. දැන් මේ දස අකැප මාංශය දාන්න කිව්වේ මොකටද? මස් වර්ග 10ක් වළඳන්න එපා කිව්වේ ඇයි? මොනවද? ඇත් මස්, අස් මස්, කොටි මස්, සිංහ මස්, ව්‍යාඝ්‍ර මස්, කරබානා වලස් මස්, තරස් මස්, ඔන්න ඔහොම කියලා 10ක් නේ. සර්ප මස් නේ, අහි මස් කියලා කියන්නේ සර්ප මස්. ඔය වගේ 10ක් නේ එපා කිව්වේ. එතකොට ඇයි මේ 10 එපා කිව්වේ? ආ මිනි මස් ඇයි එපා කිව්වේ? ඇතා අශ්වයා කියන්නේ රාජ්‍ය වාහන ඒ කාලේ. තේරුණානේ? දැන් මේ උපාසකම්ම ගිහිල්ලා ඉවරලා අපේ ජනාධිපතිතුමාගේ මේ පෙජරෝ එකේ නට් එකක් ගලව ගත්තොත් මොකෝ වෙන්නේ? සාමාන්‍ය වාහනයක නට් එකක් ගලව ගත්තොත් පුතේ සාමාන්‍ය පොඩ්ඩක් හිරේ දායි. රාජ්‍ය දේපළ අවභාවිතා කිරීම යටතේ උපාසකම්මට ජීවිතාන්තය දක්වා හිරේ යන්න වෙනව නේද? එහෙනම් භික්ෂූන් වහන්සේ නමක් රාජ්‍ය වාහනයක් හෙවත් එදා කාලේ ඇත්තොන්ගේ අශ්වයින්ගේ මස් කාලා අහු වුණොතින් එක හාමුදුරුවෝ කෙනෙක් කෑවහම මුළු හාමුදුරුවෝ ටිකම රජා කිපුණොත් මුළු හාමුදුරුවෝ ටික ඔක්කොම සමූල ඝාතනය කරොත් බුද්ධ ශාසනය එතනම ඉවරයි. බුදුහාමුදුරුවෝ ඒ නිසා ඇතා අශ්වයා කන්ට එපා කීවා. දෙක, මිනි මස්. මිනි මස් කෑවහම ලෝකේ තියෙන රසම මස මිනි මස් ලු මං කාලා නෑ. ඒ නිසා ලු කිව්වේ. ඒක කෑවොත් ඇබ්බැහි වෙනවලු. ඒ නිසා කන්න කන්න හිතෙනවලු. ඒ නිසා මොකද වෙන්නේ? මරවාගෙන කන තත්ත්වයට පත් වෙන නිසා කන්න එපා කිව්වා. තව එකක්, මිනි මස් කාලා, මිනි මස් කාලා භාවනා කරන්න හාමුදුරුවෝ ගියාම මිනි මස් වලට අමනුෂ්‍යයන්ගේ ආකර්ෂණය බොහොම වැඩිලු. ඒකනේ. දැන් අපි හිතමු සාමාන්‍ය සතෙක් මරලා ඇට කට්ටක් මේ වත්තක තිබුණා කියලා මොකද වෙන්නේ? ප්‍රශ්නයක් නෑ. හැබැයි මිනි අලු ටිකක් වත්තට ගෙන ආවොත් කොඩි විනයක් නේ නේ. ආන්න. ඒ නිසා මොකද වෙන්නේ? මේවා කෑවොත් හාමුදුරුවෝ මහණ වෙන්නේ මොකටද? මස් කන්නේ මොකටද? මස් වළඳන්නේ මොනවා හරි වළඳන්නේ මොකටද? සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චිකරණතාය සියලු දුකින් අත මිදී දැන් ඉතින් ඔන්න හාමුදුරුවෝ කැලේ ගිහිල්ලා භාවනා කරනවා. භාවනා කරනකොට අමනුෂ්‍යය ඇවිල්ලා වහ ගන්නවා. හාමුදුරුවන්ගේ ඔළුව නරක් වෙනවා. දැන් මස් කෑල්ලක් නිසා මොකද වෙන්නේ? හාමුදුරුවෝ පිස්සු හැදෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? කන්න එපා කිව්වා. තේරුම් ගන්න මේවා කන්න එපා කිව්වේ හේතුවක් මත. එහෙම නැතුව මේක කන්න එපා කියන එක නෙමෙයි. මේ 10 එපා කිව්වේ මොකද්ද? ඉතුරු ඒවා කෑවට ප්‍රශ්නයක් නෑ. මං දවසක් ඔය ගාල්ල පැත්තේ ආරණ්‍ය සේනාසනයක ඉන්නකොට පිණ්ඩපාතේ වැඩියා. පිණ්ඩපාතේ වඩිනකොට ගෙදරක පුතෙක් හිටියා, තරුණ පුතෙක්. මේ කොල්ලා එළියට ඇවිල්ලා පරිප්පු එකක් බෙදුවා මට. පරිප්පු එක බෙදලා ගේ ඇතුළට යනවා විතරයි අම්මා දුවගෙන දුවගෙන ඇවිල්ලා කොල්ලට බනිනවා මට ඇහෙනවා, හොඳටම බයිනවා. හරිද? අපි ජීවිතේටවත් හාමුදුරුවෝ කෙනෙකුට උම්බල කඩ ටිකක්වත් දීලා නෑ. උඹ මොකටද දුන්නේ කියලා දැන් මේ බනිනවා බනිනවා දිගට ඉවරයක් නැතුව බනිනවා පුතාට. ඒකට මොකද්ද හේතුව? ඒකට හේතුව තමයි ඒ ප්‍රදේශයේ හිටපු එක්තරා ස්වාමීන් වහන්සේ නමක් මතයක් ඇති කරලා තියෙනවා බුද්ධ පූජාවටවත් භික්ෂූන් වහන්සේලාටවත් මස් මාංශ දෙන්න එපා කියලා. ඇයි හේතුව? ත්‍රිපිටකය කියවලා නෑ. ත්‍රිපිටකේ පොඩ්ඩක්වත් කියවලා නෑ. ඒ කියන්නේ දේවදත්ත හාමුදුරුවෝ කියවපු වර පහ පිළිබඳවවත් දන්නේ නෑ. අන්තිමට ඉඳලා තියෙන්නේ මොන ශාසනයද? බුද්ධ ශාසනයේ දේවදත්ත හාමුදුරුවන්ගේ පැත්තේ. ඒ කියන්නේ බුද්ධ ශාසනය විනාශ කරන පැත්තේ තමයි මේගොල්ලෝ ඉඳලා තියෙන්නේ. හා දැන් සමහර අය කියනවා ස්වාමීනි අපි කන නිසා ස්වාමීනි මරනවා. අපි කන නිසානේ මරන්නේ. හරිද? ඈ?. මං අහනවා කර්මය අතීතයට පණවන්න පුළුවන්ද? ඈ? මං දවසක් එක්තරා දේශනාවක අහගෙන මම මගේ උපාධ්‍යයන් වහන්සේට සම්බන්ධයි. උපාධ්‍යයන් වහන්සේ උපාධ්‍යයන් වහන්සේගේ උපාධ්‍යයන් වහන්සේට සම්බන්ධයි. උපාධ්‍යයන් වහන්සේගේ උපාධ්‍යයන් වහන්සේ ඊට සම්බන්ධයි. ඔහොම ඔහොම ගිහිල්ලා සාරිපුත්ත හාමුදුරුවන්ට සම්බන්ධයි. සාරිපුත්ත හාමුදුරුවෝ බුදු හාමුදුරුවන්ට සම්බන්ධයි. ඒ නිසා මම මස් ගේන උපාසක අම්මට සම්බන්ධයි. උපාසක අම්මා කඩේට සම්බන්ධයි. කඩේ මුදලාලි මාළු ගෙනාවු බයිසිකලයට සම්බන්ධයි. මාළු ගෙනාවු බයිසිකලේ එක්කෙනා මාළු බාපු එක්කෙනාට බෝට්ටුවට සම්බන්ධයි. ඔහොම මං අහන ප්‍රශ්නයක්. දැන් මට අද උදේ මේ උපාසකම්මා මාළු කෑල්ලක් බෙදුවා නම් බේරුවල මූදේ කරෝලිස් කියලා මනුස්සයෙක් මීට මාස දෙකකට කලින් මාළු බෑව නම් ඒ මනුස්සයා දන්නවද අම්මා අරියදස්සන කියලා හාමුදුරුවෝ කෙනෙක් මේ පැත්තේ වැඩ ඉන්නවා කියලා? ඒ මනුස්සයා මං අරියදස්සන හාමුදුරුවන්ට මාළුවෙක් බානවා. එහෙම බානවද? ඈ? එහෙම බාන්නේ නෑ. ඒ නිසා මේක සම්පූර්ණයෙන්ම මිථ්‍යා මතයක්. මේක දුරු විය යුතුමයි. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට මහා සංඝරත්නය ඔය හදාගත්ත පිරිසක් ඉන්නවා. කවුද? ඒගොල්ලෝ කියන අවිහිංසාවාදී සංගමය කියලා. අවිහිංසාවාදී සංගමය කියලා එකක් අටවගෙන කමක් නෑ, සත්තුන්ට හිංසා කරන්න එපා. හැබැයි කරෝල කෑලි වලට හිංසා කරන එකට විරුද්ධ වෙන්න එපා. දැන් මේගොල්ලෝ කරෝල කෑල්ල දැකලා කරෝල කෑල්ලටත් සත්ව පුද්ගල සංඥාව ඇති කරගෙන සක්කාය. ඔයගොල්ලෝ මතක තියාගන්න මම මේ කතා කරන්නේ නිකන් වචනයක් නෙමෙයි. කරෝල කෑල්ල දැකලා සත්ව පුද්ගල සංඥාව ඇති කරගෙන භාග්‍යවතුන් වහන්සේ කියනවා සවිඥාණික වූ මම මගේ බිරිඳ මගේ දරුවා මේක දැකලත් මේක සත්ව පුද්ගල සංඥාවෙන් දුරු වෙන්න කියලා. අඩු දැන් ඔයගොල්ලෝ උම්බල කඩ කෑල්ලට සංඥාව ඇති කරගෙන සත්ව පුද්ගල භාවය. උම්බල කඩ කෑල්ල අරගෙන සක්කාය දිට්ඨිය වර්ධනය කරගෙන සතර අපායට යනවා. කවද්ද සෝවාන් වෙන්නේ? කොහොමද සෝවාන් වෙන්නේ? මං මේ මට මස් ඕනේ නෑ. මම මේ කියන්නේ හරිද? එකක් ඥාන සම්ප්‍රයුක්ත කුසල කර්මයන් කරන්න භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට නියම බුද්ධ පූජාවක් පූජා කරන්න. මිථ්‍යා දෘෂ්ටි වලට අහු වෙන්න එපා. ඔය පැත්තෙන් අහු වුණත් මාරයාගේ පැත්තේ. ඔය පැත්තෙන් අහු වුණත් දේවදත්ත හාමුදුරුවන්ගේ පැත්තේ. ප ဋ ාණය වගේ ගම්භීර ධර්ම කොට්ඨාසයක් මේ ඔළුවට යන්න නම් අද ඉඳලා අද රෑට බුද්ධ පූජාව තියන්න එපා. විකාල භෝජනයට අහු වෙනවනේ. හෙට අද ඉඳලා කියන්නේ හෙට උදේ පාන්දර වැඳලා මගේ බුදුරජාණන් වහන්සේ මෙච්චර කාලයක් මං දේවදත්ත හාමුදුරුවන්ගේ පැත්තේ හිටියේ. ඔබ වහන්සේට උම්බල කඩ කෑල්ලක්වත් දුන්නේ නෑ. අනේ මට සමා වෙන්න ස්වාමී. හිනා වෙන්න නෙමෙයි මේ කියන්නේ. අනේ මට සමා වෙන්න ස්වාමීනි, මගේ ඥානය වැඩුණේ නැත්තේ. ඔබ වහන්සේට ප්‍රණීත භෝජන දන් දෙන්න ඕන එකේ ප්‍රණීත භෝජනයක් දුන්නේ නෑ මං. සප්පි ගිතෙල් නවනීතං මොනවද? වෙඬරු, ඒ කියන්නේ බටර්, තේලං තෙල් වර්ග, ඒ කියන්නේ දුම් තෙල් වගේ. පානිතං නෑ. සප්පි නවනීතං තේලං මధు මී පැණි. ඊට පස්සේ ඔව් පානිතං හකුරු. ඊට පස්සේ මච්චෝ දියමස් මංසං ගොඩමස් ඊළඟට කීරං කිරි දී කිරි වලට දදි කියලා කියනවා. ඊළඟ ප්‍රශ්නේ ඔන්න මේකත් එක්කම සම්බන්ධ වෙන ඊළඟ කාරණේ තමයි හැබැයි ඔහොම කිව්වා කියලා බිත්තර තම්බන්න එපා. බිත්තරවල ජීවයක් ඇත. තේරුණානේ? එතකොට සමහර අය කියනවා ස්වාමීනි ෆාම් බිත්තරවල නෑනේ. කියලා වෙලා තම්බනවා. හැබැයි මතක තියාගන්න මං දන්නා එක්තරා ස්වාමීන් වහන්සේ නමක් ගිහි කාලේ ෆාම් බිත්තර 11ක් අරගෙන ඇවිල්ලා ගම් කිකිළිය ලවා රක්වලා තියෙනවා. රක්වපු වෙලාවේ දෙකක් බීජ අවසනය වෙලා පැටවුන් බවට පත් වෙලා තියෙනවා. දැන් ඔයා කඩේට ගිහිල්ලා මේ බිත්තරයක් අරගෙන මේ ඔයා බබෙක් වෙනවද? පැටවෙක් එන්නේ කියන එහෙම අහන්න බෑනේ අම්මා. අපි දන්නේ නෑනේ. ඒ නිසා මොකද වෙන්නේ? බිත්තර නම් එපා. දැන් මම පිණ්ඩපාතේ වඩිනකොට දැන් අපි හිතමු පිණ්ඩපාතේ නිතරම වඩින වීථියක එක උපාසක අම්මා කෙනෙක් බිත්තරයක් හදාගෙන හිටිය කියලා හිතන්නකෝ. තේරුණානේ? ඒ බිත්තරේ හදාගෙන හිටියොත් ඉතින් මං බිත්තරේ පූජා කරන්න හදනකොට අත වහනවා. ඊට පස්සේ සමහර අය ඔම්ලට් දාලා පූජා කරනවා. සමහර අය මොකද වෙන්නේ ෆ්‍රයිඩ් රයිස් හදනකොට ඒකට බිත්තර දාලා හදනවා. ඒකක්වත් මං වළඳන්නේ නෑ. හේතුව මොකද්ද? ඒ අය මා උදෙසා සත්ව ඝාතනයක් කරලා තියෙනවා. අදිට්ඨං අසුතං අපරිසංකිතං. දැක්කා නේ, ඇහුවා, සැක නැත්, සැකයි. ඔය තුනෙන් එකක්. දැන් මං දන්නවා මං වෙනුවෙන් හැදුවා කියලා මට සැකයි. ඇයි? මං නිතරම පිණ්ඩපාතේ වඩින වීථියක් නම් ඒ උපාසකම්මා මං වෙනුවෙන් තමයි හදලා තියෙන්නේ කියලා සැකයි. ඒ වෙලාවේ වළඳන්නේ නෑ. ඒ නිසා නිවැරදිව ධර්මයේ විනය අධ්‍යයනය කරන ලද කෙනෙක්ගෙන් පාර අසන්න නැත්නම් මොකද්ද වෙන්නේ? මං මුලා වෙන එක වළක්වන්න බෑ..